Hey guys, ඉතින් ඔන්න කාලෙකින් වීඩියෝ එකක් අරන් ආවේ. අද අවශ්‍ය ලොකු දුවන්ට. ඉතින් ආපු වෙලාවේ බඩු ටිකක් ගන්න ආවේ. ඉතින් බඩගින්නක් දැනුන නිසා ආවා නේපාල රෙස්ටොරන්ට් එකට. ඉතින් බලන්න අපි ඕඩර් කරන අයිටම්ස් ටිකක් මේ තියෙන මෙනු එක. අපි බලමු තාම කෑම ආවේ නෑ. හරිද? හදලා ආවට පස්සේ මොන වගේ රසයක්ද කොහොමද හදන්නේ කියලා බලමු. එහෙනම් කෑමත් එක්ක අපි සෙට් වෙමු. Hi guys, ඉතින් අපිට ඩ්‍රින්ක්ස් ටික ආවා, සොෆ්ට් ඩ්‍රින්ක්ස් ටික, මැංගෝ ලස්සි එක. ඉතින් අපි හතර දෙනා හතර වර්ගයක් ඕඩර් කරේ. මේ මැංගෝ ලස්සි එක නම් පපරායි. අපේ චමෝත් මේ සාරංගසන් පස්සේ මලීෂ කට්ටිය මරන් තියෙනවා. මං කට්ටිය මේ චුට්ට චුට්ට බීලා බලනවා. තරහ වෙන්න එපා බලලා. ඔය යෝගට් එක. උන්ට පේර. ඔය රසයි. මේක ඔයාට මේක රස දැනෙන්නේ නෑ මේ හෙම්බිරිස්සාව නේද? ඔය මොකද වෙලා තියෙන්නේ? සෙට් එක රහක් එන්නේ නෑ. කැරිම දවසක ආවේ. ඔයාලට දැනෙනවනේ නේ අවුල නෑ. අපි කෑම ටිකත් එක්ක සෙට් වෙමු. කෑම ටික ආවා. රයිස් පරාටා පරාටා බත් මස් තියෙනවා. මේක නම් මං හිතන්නේ කරවිල. හැබැයි තිත්ත නෑ එච්චර. මක්ක ටිකක් තිත්තයි. මට ඒ රහක් නැතුව තිත්තයි. හැබැයි තිත්තයි. අවුලක් නෑ ඒ වුණාට කන්න පුළුවන් කියලා හිතෙනවා. අපඩම ඔය පරිප්පුද? මට පරිප්පු පරිප්පු. පරිප්පු. අපඩ. අපි චිකන් කෑල්ලක් කනවා. මේක නම් මොනවද කියලා හිතා ගන්න බෑ. අච්චාරු. වාව්. සුපිරි. මේක අය බත් ටිකක් කනවා. මොනවද? ඈ? ඒක රහයි. සුපිරි. රහයි. එහෙනම් අපි වීඩියෝ එකේ අවසන් කරන්න තව චුට්ටකින් එමු. දැනට අපි කනවා. බයි බයි. ඇත්ත කියන්න බෑ කරවිල එක නම් තිත්තයි. කරවිල ඉතින් තිත්තයිනේ. හැබැයි මම ගත්තා එහා පැත්තේ කියන්නේ පරාටය. සාරංග සමානෙන් බලමු. පරාටේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් මස් එක බාගත්තා. මේ මස් එක බාගත්තා. පරිප්පු එකෙත් ඔබාගත්තා. කොහොමද? වාව්. පොඩි ෆන් එකක් තියෙනවා. දැන් මම වීඩියෝ එක නවත්තලා කෑම රස විඳිනවා. මොකද මට කෑම එක අංක 1, වීඩියෝ එක අංක 2. දැන් බයි. ගෙදරම් බඩගින්නක් තිබ්බා. අනික රහයි කෑම. ඇත්තටම රහයි. ඉතින් මෙයාගේ අර තුන පහ දාපු කෑම ටිකක් කද්දි දැනෙන ආතල් එක මෙහි ඉන්න අය දන්නවා. අනිවාර්යයෙන්. ලෝකයි තත්ත්වය. කරවිල තියෙන කරවිල තිත්ත හැබැයි ඒක මුලින් හැපෙද්දි පොඩි ආතල් එකක් තියෙනවා. ටිකක් දුර යද්දි තිත්ත ඒ අලක් තිබ්බා. අපි මේ තව බත් ඕඩර් කරා. ඒ කියන්නේ මේ මේකේ තම්පින් තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? අපි ගත්ත මෙනු එකට අපිට ඕන නම් බත් එහෙම එහෙම ගන්න පුළුවන් ගාන කීයක් වෙයිද කියන්න දන්නේ නෑ. අවසානයේ තමයි දන්නේ. ගාන වැටුනොත් ඉතින් පිඟන් ටිකක් හරි හෝදලා යනවා අපි. කොහොමද කැරි ගානක් ආවොත් එහෙම. කොහොමද ඔය කොලයක් විතර ආවොත් එහෙම. ඉතින් මේ කෑම නම් රසයි. තව බත් ඕඩර් කරලා තියෙන්නේ. ඉතින් අපි තව වීඩියෝ එක පැත්තෙන් ඉඳලා කනවා. දැන් බයි. මේ කෑම එනවා. චිකන් කරි. චිකන් කරි. චිකන් කරි තම්බින් පුළුවන්. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් අපි සෙට් වෙමු. එතකන් ජය. ඔයිෂී දෙස්. ඔයිෂී දෙස්. බයි බයි.